SL Rev TV එකට දැක්වල හැමෝම ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් මගේ පහුගිය වීඩියෝස් වල වැඩිපුරම කමෙන්ට් කරලා ඉල්ලපු රිවිව් එක තමයි Poco F3 එකේ රිවිව් එක. මේක පහුගිය දවසක ලංකාවේ රිලීස් වුණා. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එක රියල් ෆ්ලැග්ෂිප් කියලා එකක් කියලා හඳුන්වන්න පුළුවන්කම තියෙනවා. මේකට හේතුව මේක වට ලබා දීලා තියෙන්නේ Snapdragon 870 කියන chipset එක. මේක කලින් අවුරුද්දේ ෆ්ලැග්ෂිප් ලෙවල් එකේ 865 කියන chipset එක improve කරලා හදපු chipset එකක්. ඒ වගේම මේකේ බලා ගන්න පුළුවන් වෙන ස්පෙસિෆිකේෂන් වලින් වැඩි හරියක්ම ෆ්ලැග්ෂිප් ග්‍රේඩ් එකේ ස්පෙસિෆිකේෂන් කියලා හඳුන්වන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අපිට මේ ස්මාර්ට්ෆෝන් එක කතා කරන්න ගොඩක් දේවල් තියෙනවා. අපි මුලින්ම මේ ස්මාර්ට්ෆෝන් එකේ අන්බොක්සිං එකකින්ම පටන් ගමු. මම සනුකක් මාල් මේ SL Rev TV Poco F3 unboxing and honest review. ඉතින් Poco F3 එකේ box එකත් සම්පූර්ණයෙන්ම වගේ කලින් Poco devices වලට සමානව තමයි box එක design කරලා තියෙන්නේ. මේකේ යටින් ඔයාලට 5G කියලාත් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අපි මුලින්ම මේක unbox කරගමු. මේ විදිහටම ITකොලේ අයින් කරගන්න. ඊට පස්සේ මේක open කරගත්තට පස්සේ මුලින්ම බලා ගන්න පුළුවන්කම හම්බ වෙනවා මෙන්න මේ විදිහේ card එකක්. ඉතින් මෙතන welcome to Poco family කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මෙතනත් Poco head ගේ sign එක බලා ගන්න පුළුවන්. ඒ වගේම පොඩි note එකක් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම මේකේ back side එකේ අපිට Poco branding එකත් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඊළඟට අපිට මෙන්න මේ විදිහේ කහ පාට Poco branding එක තියෙන box එකක් බලා ගන්න පුළුවන්. මේක open කරගත්තට පස්සේ අපිට මේ විදිහට sim ejective tool එක ලබා දීලා තියෙනවා. ඊට යටින් අපිට මේ විදිහට Poco branding එකත් එක්ක එන stickers කිහිපයක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකට එන paperworks බලා ගන්න පුළුවන්කම තියෙනවා. මේ දේවල් පැත්තකින් තියාගත්තට පස්සේ අපිට මේ විදිහට තව පොඩි පැකට් එකක් බලා ගන්න පුළුවන්. මේකේ වාට USB type C to 3.5mm converter එකක් තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඒ කියන්නේ වාට මේ ස්මාර්ට්ෆෝන් එකේ 3.5mm earphone port එක බලා ගන්න පුළුවන්කමක් නැහැ. ඒ වෙනුවට වාට converter එකකොත් box එකේම ලබා දීලා තියෙන එක නම් ගොඩක් හොඳයි කියලා සලකන්න පුළුවන්. ඒ වගේම අපිට අවසානයේ මේ විදිහට back cover එකකුත් box එකේම ලබා දීලා තියෙනවා. ඉතින් ඒකත් ගොඩක් appreciate කරන්න ඕනේ. ඉතින් මේ දේවල් පැත්තකින් තියාගත්තට පස්සේ අපිට Poco F3 device එක බලා ගන්න පුළුවන්. ඉතින් මම දැම්ම මෙන්න මේ ප්ලාස්ටික් cover එකත් අයින් කරගන්නම්. wow ඉතින් ඩිසයින් එක නම් අතට ගත්තට පස්සේ ගොඩක් හොඳ ඉම්ප්‍රෙෂන් එකක් තියෙන ඩිසයින් එකක් තියෙන්නේ. ඇත්තටම මට හම්බෙලා තියෙන්නේ මේකේ ඕෂන් බ්ලූ කියන කලර් එක. මේකත් මාරම ලස්සන කලර් එකක් තමයි මට ලැබිලා තියෙන්නේ. ඉතින් මුලින්ම අතට ගත්ත ගමන් මේකේ ඩිසයින් එක නම් සෑහෙන හොඳයි. මේක බරින් වෙන්නේ ග්‍රෑම් 196ක්. ඒ වගේම මේකේ thickness එකත් 7.8mm thickness එකක් තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ෆෝන් එක අතර ගත්තාම ගොඩක්ම ප්‍රීමියම් ෆීල් එකක්. අනිත් ස්මාර්ට්ෆෝන් වලට සාපේක්ෂව ෆ්ලැග්ෂිප් ලෙවල් එක ෆීල් එකක්. ෆ්ලැග්ෂිප් ලෙවල් එක ප්‍රීමියම් ෆීල් එකක් මේ ෆෝන් එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම මේ තරම් හොඳ chipset එකක්, මේ තරම් හොඳ gaming capabilities තිබිලත් මේ ස්මාර්ට්ෆෝන් එක ගොඩක්ම thickness එක අඩුවෙන් වගේම ගොඩක්ම බර අඩුවෙන් ඩිසයින් කරලා තියෙනවා. ඉතින් ඒ නිසා ඒකත් ගොඩක් හොඳ පැත්තක් මේ ස්මාර්ට්ෆෝන් එකේ. ඒ වගේම මේකේ back side එක සම්පූර්ණයෙන්ම Gorilla Glass 5 version එකෙන් protect කරලා තියෙනවා. ඒ වගේම back side එකේ අපිට මේ කාලයකදී විතරක් මේ විදිහට patterns තුනක් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම මේකේ back එක ගොඩක් දුරට matte finish එකක් එන විදිහට තමයි ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් ඒ නිසා මේකේ ගොඩක්ම fingerprint සිටින්නෙත් නැති තරම්. ඉතින් ඒ වගේම මේකේ frame එක නම් අපිට plastic වලින් තමයි ඩිසයින් කරලා තියෙන්නේ. හැබැයි මේකේ frame එකත් ගොඩක්ම premium feel එකක් එන විදිහට ඒ වගේම metal frame එකක් කියලා feeling එකක් එන විදිහට ඩිසයින් කරන්න ඒගොල්ලෝ වග බලාගෙන තියෙනවා. ඉතින් ඒ වගේම camera array එකත් ගොඩක්ම MI11 එකට සමානව තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් අපි දැනට පොඩ්ඩක් ෆෝන් එක පැත්තකින් තියාගමු. අපි ෆෝන් එකේ box එකේ යට කොටසේ මොනවද හම්බෙන්නේ කියලා බලමු. ඉතින් මේ යට කොටස open කරාට පස්සේ ඔයාලට මුලින්ම මේ විදිහට power adapter එක ලබා දීලා තියෙනවා. මේක 33W power adapter එකක්. ඒ වගේම ඔයාලට USB type C cable එකකුත් මේ box එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔන්න ඔය දේවල් තමයි අපිට box එකේ නම් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් අපි මේ වෙද්දි ඩිසයින් එක ගැන කතා කරමු නිසා අපි මුලින්ම මේකේ ඩිස්ප්ලේ ගැන කතා කරමු. ෆෝන් එකට තියෙන්නේ 6.67 inch AMOLED full HD display එකක්. ඒ වගේම මෙතනදී ඔයාලට 120Hz high refresh rate එක වගේම Gorilla Glass 5 version එකෙන් protection එකකුත් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේකේ display එකේ colors ගොඩක්ම accurate colors බලා ගන්න පුළුවන්. ඒ වගේම contrast ratio එකත් ගොඩක් හොඳයි. Viewing angles උත් ගොඩක් හොඳයි. ඒ වගේම මේකේ brightness level එක අපිට 1300 nits දක්වා maximum brightness level එකට යන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ නිසා අපිට ගොඩක්ම අවු වෙලාවකදී වුණත් ගොඩක් හොඳට මේකේ content බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් display එක ගොඩක්ම හොඳ sharp details බලා ගන්න පුළුවන් display එකක් කියලා හඳුන්වන්න පුළුවන්. අතරම අපිට
මේ ප්‍රයිස් එකේ මීට අඩුවෙන් දෙන ප්‍රයිස් එකේ අනිත් ඩිස්ප්ලේ එක කම්පෙයාර් කරලා බලද්දි තමයි මේ වෙනස ගොඩක්ම තේරෙන්නේ. ඉතින් ඇත්තටම ගොඩක්ම ෂාප් ඩීටේල්ස් මට මේකෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේම ගොඩක්ම ඇකියුරේට් කලර්ස්, ගොඩක්ම හොඳ කන්ට්‍රාස්ට් රේෂියෝ එකක් මේකේ ඩිස්ප්ලේ එකෙන් එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ වගේම ඔයාලට මේ ඩිස්ප්ලේ එකේ HDR10 කන්ටෙන්ට් බලන්නත් පුළුවන්කම තියෙනවා. ඒ වගේම ඔයාලට මේ ඩිස්ප්ලේ එකේ 360 Hz ටච් සැම්ප්ලින් රේට් එකකුත් ලබා දීලා තියෙනවා. ඉතින් ඒ කියන්නේ අපිට මේක UI එකේ ස්ක්‍රෝල් කරන වැඩවලදී ඒ වගේම ගොඩක්ම හොඳ ටච් සැම්ප්ලින් රේට් එකක් තියෙන නිසා ගොඩක් ඉක්මනට ටච් රෙස්පොන්සිව් එක ගොඩක් වැඩි. ඉතින් ඒ නිසා ගේමින් වලදී වගේ එහෙමත් ගොඩක්ම හොඳ එක්ස්පීරියන්ස් එකක් මේ ස්මාර්ට්ෆෝන් එකෙන් ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන්කම හම්බෙන්නේ ස්ටීරියෝ ස්පීකර් සෙටප් එකක්. ඒ වගේම මේකේ Dolby Atmos සපෝට් කරනවා. ඉතින් අපිට මේ ප්‍රයිස් රේන්ජ් එකේ ගොඩක් ස්ටීරියෝ ස්පීකර් සෙටප් තියෙන ස්මාර්ට්ෆෝන් බලා ගන්න පුළුවන්. හැබැයි මේකේ සවුන්ඩ් ක්වොලිටි එක excellent sound quality එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් කියලා හඳුන්වන්න පුළුවන්කම තියෙනවා. මොකද මේකේ volume level එක ඒ වගේම high volume වලදී distortion එක ගොඩක් අඩුයි. ඒ වගේම bass පැත්ත හොඳයි. මාරම clear highs පැත්තක් තියෙනවා. ඉතින් ඒ නිසා ගොඩක්ම හොඳ sound experience එකක් ගන්න පුළුවන්. inbuilt speaker එකක් අපිට මේකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ stereo setup එකත් මාරම් බැලන්ස්. ඒ කියන්නේ මේකේ එක පැත්තක් අඩුවෙන් ඇහෙන එක පැත්තක් වැඩියෙන් ඇහෙනවා. එහෙම නැහැ. මේක අපි අතේ තියාගෙන සින්දුවක් වගේ අහනකොට මාරම බැලන්ස් ස්ටීරියෝ ස්පීකර් සෙටප් එකක් තමයි මේකේ ලබා දීලා තියෙන්නේ. ඉතින් සවුන්ඩ් පැත්තෙන් නම් මාරම එක්සලන්ට් ක්වොලිටි එකක් තියෙන ස්පීකර් සෙටප් එකක් අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ ලබා දීලා තියෙනවා. ඒ වගේම ඔයාලට මේකේ ෆින්ගර්ප්‍රින්ට් ස්කෑන් එකත් සයිඩ් මවුන්ටඩ් ෆින්ගර්ප්‍රින්ට් ස්කෑන් එකක් ලබා දීලා තියෙන්නේ. මම හැම වීඩියෝ එකම කියනවා වගේ මේකෙත් ඉන් ඩිස්ප්ලේ ෆින්ගර්ප්‍රින්ට් ස්කෑන් එකකට සාපේක්ෂව සෑහෙන හොඳ ස්පීඩ් එකක් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම ඇකියුරසි එකත් මේකේ ගොඩක් හොඳ මට්ටමකින් මට බලා ගන්න පුළුවන්කම ලැබුණා. ඉතින් මේකේ 3.5mm ඉයර්ෆෝන් පෝට් එක නම් නැති වුණාට ශියෝමිලාට සුපුරුදු IR බ්ලාස්ට් එක නම් මේකෙන් ඉවත් කරලා නැහැ. ඒක ඔයාලට මේකේ ලබා දීලා තියෙනවා. ඉතින් ඒ නිසා ඔයාගේ ටීවී එක, ඔයාගේ ෆෑන් එක ඕනෙම දෙයක් ඔයාලට ගොඩක් ලේසියෙන් මේ ෆෝන් එකේ ඇප් එකෙන්ම කන්ට්‍රෝල් කරගන්නත් හැකියාව තියෙනවා. ඒ වගේම මේ ස්මාර්ට්ෆෝන් එකේ ලබා දීලා තියෙන ඩුවල් SIM කාඩ් ස්ලොට් එකක්. ඒ වගේම මෙතනදී 5G කනෙක්ටිවිටි එකත් සපෝට් කරනවා. ඉතින් ඒ කියන්නේ ඔයාලට ගොඩක් කාලයක් මේ ස්මාර්ට්ෆෝන් එකත් ඉදිරියට පාවිච්චි කරන්න පුළුවන්. මොකද ඉදිරියේදී ලංකාවෙත් ගොඩක් දුරට 5G කනෙක්ටිවිටි එක ව්‍යාප්ත වෙනවා. ඒ වගේම අලුතෙන් 5G devices එනවා. ඉතින් එතකොට ඔයා 5G තියෙන device එකක් මිලදී ගත්තොත් ඔයාට ඒක අප්ග්‍රේඩ් එකක් නැතුවම ගොඩක් කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ඔයාගාව තියෙන 4G එකක් නම් ඔයාට 5G device එකට යන්න සිද්ධ වෙනවා. ඒ වගේම මේ ස්මාර්ට්ෆෝන් එකේ ඔයාට SD card slot එකක් නම් ලබා දීලා නැහැ. ඉතින් ඒ නිසා ඔයාට මේකට SD card එකක් පාවිච්චි කරලා storage එක expand කරගන්න පුළුවන් කමක් නැහැ. කොහොම නමුත් අපිට ගොඩක් flagship devices වලත් මේ වෙද්දී SD card slot එකක් බලා ගන්න පුළුවන් කමක් නැහැ. ඉතින් ඒ නිසා දන්න ඒගොල්ලෝ මේකෙනුත් SD card slot එක නම් අයින් කරලා තියෙනවා. හොඳයි. දැන් අපි මේකේ බැටරි එක ගැන කතා කරමු. ෆෝන් එකට තියෙන්නේ 4520 mAh බැටරි එකක්. ඒ වගේම 33W fast charging උත් අපිට මේකේ බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් charging පැත්තෙන් ගත්තොත් නම් ඔයාලට සාමාන්‍යයෙන් පැයක් වගේ ඇතුළත මේක full charge කරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් විනාඩි 55ක් වගේ ඇතුළත full charge කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මේකේ බැටරි ලයිෆ් එක ගැන කතා කරොත් මේ ස්මාර්ට්ෆෝන් එක ඔයාලට පැය 6ත් පැය 8ත් අතර ස්ක්‍රීන් ඔන් ටයිම් එකක් තියාගෙන පාවිච්චි කරන්න පුළුවන්. ඒක ඔයාගේ පාවිච්චිය එක අනුව ඩිපෙන්ඩ් වෙනවා. ඉතින් කොහොම නමුත් ඔයාලට ඩීසන්ට් බැටරි ලයිෆ් එකක් මේකෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන්. සාමාන්‍ය කෙනෙක්ට නම් සාමාන්‍යයෙන් දවස් එකමාරක් වගේ පාවිච්චි කරන්න පුළුවන්. ඔයා ගේම්ස් එහෙම සෙල්ලම් කරන කෙනෙක් නම් ඔයා ගොඩක් heavy apps පාවිච්චි කරන කෙනෙක් නම් විතරක් ඔයාලට සාමාන්‍යයෙන් දවසක් වගේ මේක කිසිම ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. 120Hz high refresh display එකත් on කරගෙනම. Poco F3 එකේ OS එක ගැන කතා කරද්දී Android 11 version එක අපිට මේකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම user interface එක විදිහට MIUI 12 version එකට උඩින් Poco launch එකත් බලා ගන්න පුළුවන්. ඉතින් මේ Poco launch එක ගැන කතා කරද්දී ගොඩක් round icons බලා ගන්න පුළුවන්. ඒ වගේම app drawer එකකුත් ලබා දීලා තියෙනවා. ඒ වගේම අපි ගොඩක් පාවිච්චි කරන utilities apps මේකේ pre-install කරලා ලබා දීලා තියෙනවා. ඒ වගේම අපි එදිනෙදා පාවිච්චි කරන ගොඩක් social media apps වගේ දේවලුත් අපිට මේකේ pre-install කරලා ලබා දීලා තියෙනවා. ඒ අරනම අපි පාවිච්චි කරන්නේ නැති apps උත් මේකේ ලබා දීලා තියෙනවා. ඒ දේවල් නම් ඔයාලට ගොඩක් ලේසියෙන් මේකෙන් uninstall කරන්නත් හැකියාව තියෙනවා. ඉතින් මේ MIUI 12 කියන ටිකක් heavy user interface එකක්. මේක සමහර devices වලට ටිකක් handle කරන්න අමාරුයි. හැබැයි මේකේ තියෙන chipset එක නිසා ගොඩක් smooth user experience එකක් අපිට මේකෙන් ලබා ගන්න පුළුවන්. කිසිම shuttering එකක් නැතුව කිසිම lag එකක් නැතුව ගොඩක් smooth අපිට මේකේ හැම දෙයක්ම run වෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ chipset එකට මේකේ RAM එකට ගොඩක්ම ලේසියෙන් මේ දේවල් handle කරන්න හැකියාව තියෙනවා. ඉතින් දැන් අපි මේ ස්මාර්ට්ෆෝන් එකේ performance ගැන කතා කරමු.
ෆෝන් එකට තියෙන්නේ Qualcomm Snapdragon 870 chipset එක. මේක 7nm processor එකකින් එන chipset එකක්. ඒ වගේම LPDDR5 version එකකින් එන 6GB හෝ 8GB RAM එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම UFS 3.1 version එකකින් එන 128GB හෝ 256GB storage එකකුත් අපිට මේකේ බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ස්පෙසිෆිකේෂන් පැත්ත ගත්තාම මේකේ RAM එක, මේකේ storage එක ගොඩක්ම faster versions බලා ගන්න පුළුවන්. ඒ නිසා අපි app එකක් open කරද්දී file එකක් අතර මාරු වෙනකොට multitasking කරනකොට ගොඩක්ම හොඳ speed එකක් මේ smartphone එකේ බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඇත්තටම මේ දේවල් නම් ගොඩක්ම flagship grade එකේ තමයි. ඒ කියන්නේ අපිට අවුරුදු ගණනාවක්ම මේ smartphone එක කිසිම ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. කිසිම slow වීමක් නැතුව. ඒක නම් ගොඩක් වගකීමෙන් කියන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ වගේම ගේමින් පැත්ත ගැන කතා කරොත් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකේ PUBG, Call of Duty වගේ ගේම්ස් කිසිම ප්‍රශ්නයක් නැතුව, කිසිම අඩුපාඩුවක් නැතුව ගොඩක් හොඳ high graphic settings වල කිසිම ප්‍රශ්නයක් නැතුව play කරන්න හැකියාව තියෙනවා. ඉතින් මේකට හේතුව මේකේ තියෙන Snapdragon 870 කියන chipset එක. ඉතින් අපිට Poco F3 Pro එක හඳුන්වුවොත් මේකත් ගොඩක්ම හොඳට ගේමින් එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් ස්මාර්ට්ෆෝන් එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඉතින් ඒකට සාපේක්ෂව ගත්තාම මේකේ තියෙන chipset එක ගොඩක්ම හොඳ මට්ටමක chipset එකක්. ඉතින් ඒ නිසා කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාට මේ price range එකේ ගේමින් වලට ගන්න පුළුවන් හොඳම ස්මාර්ට්ෆෝන් එකක් මේක කියලා හඳුන්වන්න පුළුවන්කම තියෙනවා. හොඳයි. දැන් අපි මේ ස්මාර්ට්ෆෝන් එකේ කැමරා setup එක ගැන කතා කරමු. මේකට තියෙන triple camera setup එකක් 48 megapixel f1.8 aperture එකත් එක්කෙන primary lens එකක්, ඒ වගේම 8 megapixel ultra wide lens එකක් සහ 5 megapixel auto focus macro lens එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මුලින්ම අපි මේකේ primary camera එක ගැන කතා කරොත් මේකේ dynamic range එක හොඳයි, ඒ වගේම contrast level එක excellent, ඒ වගේම colors ගොඩක් accurate බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ වගේම details උත් සාමාන්‍ය මට්ටමේ අපිට බලා ගන්න පුළුවන්. ඒ නිසා මේකේ primary camera එකෙන් අපිට සාමාන්‍යයෙන් හොඳ decent output එකක් ලබා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම මේකේ ultra wide lens එක ගැන කතා කරොත් මෙතනදී ඔයාලට සාමාන්‍ය මට්ටමේ dynamic range එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතනදීත් ඔයාලට accurate colors බලා ගන්න පුළුවන්. ඒ වගේම සාමාන්‍ය මට්ටමේ contrast level එකකුත් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් compare කරද්දී අපි සාමාන්‍යයෙන් primary lens එකත් එක්ක මෙතනදී ඔයාට ටිකක් විතර details අඩු මට්ටමක් බලා ගන්න පුළුවන්කම තියෙනවා. කොහොම නමුත් මෙතනදීත් ඔයාට ගොඩක් හොඳ මට්ටමක output එකක්, හොඳ මට්ටමක ෆොටෝ එකක් මේකෙන් capture කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ වගේම මේකේ macro camera එක ගොඩක්ම හොඳ මට්ටමකින් තියෙනවා. මොකද මේකේ 5 megapixel macro camera එකක් තියෙන්නේ. ඒ වගේම මෙතනදී auto focus තියෙනවා. ඉතින් ඒ නිසා හොඳ මට්ටමක details තියෙන shot එකක් ඔයාලට මේකෙන් capture කරගන්න පුළුවන්. මේකේ colors උත් ගොඩක්ම accurate colors බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ නිසා ඔයා ගොඩක් macro හැම ගන්න කෙනෙක් නම් අනිවාර්යෙන් මේකේ macro camera එක ගොඩක් ඔයාලට helpful වෙයි. ඒ වගේම මෙතනදී camera setup එක overall වශයෙන් ගත්තාම price range එකේ හැටියට සාමාන්‍ය මට්ටමක camera setup එකක් කියලා තමයි හඳුන්වන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම මේකේ video features ගැන කතා කරද්දී මෙතනදී ඔයාලට 4K 30 fps දක්වා video shoot කරන්න හැකියාව තියෙනවා. ඒ වගේම හැම video mode එකකදීම EIS එහෙමත් නැත්නම් electronic stabilization පහසුකමත් ලබා දීලා තියෙනවා. ඉතින් ඊළඟට අපි මේකේ selfie camera ගැන කතා කරද්දී මෙතනදී ඔයාලට ලබා දීලා තියෙන්නේ 20 megapixel selfie camera එකක්. මේකෙත් ගොඩක් හොඳ skin tone එකක් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම exposure level එකත් ගොඩක් හොඳ මට්ටමකින් තියෙනවා. dynamic range එකත් ගොඩක් හොඳයි, contrast level එකත් සාමාන්‍ය මට්ටමකට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් කොහොම නමුත් මම මේකෙන් ගත්ත selfie samples වලට නම් ගොඩක් කැමතියි. මොකද මේකේ තියෙන skin tone එක එහෙම සාමාන්‍යයෙන් හොඳ skin tone එකක් අපිට ලබා දීලා තියෙනවා. ඉතින් ඒ නිසා selfies ගන්න කෙනෙක්ට වුණත් ගොඩක් හොඳ මට්ටමක device එකක් විදියට Poco F3 එක හඳුන්වන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම මේ ෆෝන් එකෙන් ඔයාලට 1080p 60 fps දක්වා වීඩියෝ ෂූට් කරන්න පුළුවන්. මේකෙත් ගොඩක් හොඳ exposure level එකක් බලා ගන්න පුළුවන් වගේම හොඳ contrast ratio එකකුත් බලා ගන්න පුළුවන්කම තියෙනවා. stabilization නම් සාමාන්‍ය මට්ටමේ තියෙන. ඒ වගේම මම මේකේ audio එක record කරලා තින්නෙත් මේකේ built in mic එකකින් තමයි. ඉතින් ඒ අරුණාම අපි මේකේ haptic feedback එක එහෙමත් නැත්නම් vibrator motor එක ගැන කතා කරන්න ඕනේ. මොකද මෙතනදී ගොඩක්ම හොඳ premium feel එකක් එන විදිහේ haptic feedback එකක් මට experience කරන්න හම්බුණා. විශේෂයෙන් අපිට විවිධ අවස්ථාවලදී විවිධ haptic feedback patterns මේකේ බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ නිසා ගොඩක්ම flagship level එකට සමාන haptic feedback එකකුත් මේකෙන් අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා. හොඳයි. අවසාන වශයෙන් මේකේ price එක. මේක වාට 6GB RAM version එක 84999කටත්, ඒ වගේම 8GB RAM version එක 89999කටත් මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. මේක overpriced කියලා ගොඩක් දෙනෙක් කතා වෙනවා. ඉතින් අවංකවම මගේ අදහස ගත්තොත් මේක කිසිසේත්ම overpriced නැහැ. මොකද මේ price range එකේ තියෙන smartphone ගොඩක් අපිට මේකත් එක්ක compare කරලා බලද්දී
මේ ලෙවල් එකේ performance තියෙන ස්මාර්ට්ෆෝන් එකක් අපිට වෙන කිසිම competitive brand එකකින් බලා ගන්න පුළුවන් කමක් නැහැ. අපි මේක compare කරලා බලන්න ඕනේ ලංකාවේ මේ price range එකේ තියෙන අනිත් ස්මාර්ට්ෆෝන් එක. එහෙම නැතුව මේ ස්මාර්ට්ෆෝන් එක වෙන රටක රිලීස් වුණු price එකකට එක්ක නෙමෙයි. ඉතින් එහෙම බලද්දී ලංකාවේ තියෙන අනිත් ස්මාර්ට්ෆෝන් එක compare කරලා බලද්දී නම් අවංකවම මගේ අදහස ගත්තොත් නම් මේක කිසිසේත්ම ඕවර් ප්‍රයිස් නැහැ. ඉතින් ප්‍රයිස් එකට අනිවාර්යයෙන්ම වටින ස්මාර්ට්ෆෝන් එකක්. මේක අපිට මිඩ් රේන්ජ් ස්මාර්ට්ෆෝන් එකක් කියලා හඳුන්වන්න පුළුවන්කම තියෙන්නේ මේකේ කැමරා සෙටප් එක විතරයි. මේ ඇරුණාම මේක මිඩ් රේන්ජ් එහෙම නැත්නම් ප්‍රීමියම් මිඩ් රේන්ජ් ස්මාර්ට්ෆෝන් එකක් වුණාට මේකේ අනිත් හැම දෙයක්ම ෆ්ලැග්ෂිප් කිලර් ස්මාර්ට්ෆෝන් එකක් කියලා හඳුන්වන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ නිසා ඇත්තටම මේක අතරනම් පාවිච්චි කරාට පස්සේ මම ගොඩක් මේ ස්මාර්ට්ෆෝන් එක ගැන ඉම්ප්‍රෙස් වෙලා ඉන්නේ. මොකද මේකේ තියෙන ෆීචර්ස්, මේකේ තියෙන ඩිස්ප්ලේ එක, මේකේ තියෙන බැටරි ලයිෆ් එක මේ හැම දෙයක්ම අතින් ගත්තාම ඇත්තටම මේ ස්මාර්ට්ෆෝන් එක මට ගොඩක් හොඳයි කියලා හිතුණා තියෙනවා. ඉතින් ඒ නිසා මගේ එක්ස්පීරියන්ස් එක මේක, මගේ අදහස මේක. ඉතින් ඔයා මොකද හිතන්නේ මේ ස්මාර්ට්ෆෝන් එක ගැන? ඔයාගේ අදහසත් අනිවාර්යෙන් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ අනිත් අයටත් දැනගන්න කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ඔයාගේ යාළුවෙක්ටත් බලන්න මේක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එක ගැන මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම්, ඔයාලට දැනගන්න ඕන දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් ඒ දේවලුත් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. මම ඒවටත් අනිවාර්යෙන්ම රිප්ලයි කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයා තාමත් අපේ channel එකත් එක්ක subscribe කරලා එකතු වෙලා නැත්නම්, ඔයා මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අනිවාර්යෙන් අපේ channel එක subscribe කරලා එකතු වෙන්නත් අමතක කරන්න එපා. ඉතින් එහෙනම් තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලා හැමෝටම සුබ දවසක්. ස්මාර්ට් විදියට ඉන්න.